ඔන්න අද ගෙනල් දෙනවා හදන්න Canon pixma X 2570 වයිස් මේක ඔන් කරාට පස්සේ ලෙඩ වෙන්නේ ලක 1 2 3 4 5 1 2 3 4 5 ट्वीट कर पे करते हो मैं क्या කොල නොමල් එකක් ගන්න මේ ප්‍රින්ටර් එක තියෙන කොල් මේ කිසි ප්‍රින්ට් එකක් දෙන්නේ නැහැ මේර එකක් වෙනවා මේ ගේස් එක තමයි ලෙඩේ තියෙන්නේ මේකේ කිසිම ප්‍රචාරයක් නොදක්වයි මේකට අපි කරන්න ඕන මේ පින් ටික හවුත් වෙලා තමයි ඇත්තේ මගේ ගාව තියෙන මෙන්න මේ CN 10 කියන කන්ටැක්ට් ක්ලීනර් එක ඒක අරගෙන එකෙන් ටිකක් ස්ප්‍රේ කරලා පින් ටික සුද්ධ කරගෙන අපි ගහලා බලමු මුලින්ම අර කලින් ආවාගේ ඒ කියන්නේ LED බල්බ් ටික පස් පාරක් බ්ලින්ක් වෙන්නේ සාමාන්‍යයෙන් මේ කාර්ට්‍රේජ් එකක් නැති වුණාට පස්සේ වගේ එකක් තමයි එතනින් පෙර එක පෙන්නන්නේ මේ එක්කෝ අපි දැන් මෙතන මේ කාර්ට්‍රේජ් එක සුද්ධ කරලා බැලුවේ සමහර කාර්ට්‍රේජ් එක සෙට් වෙලා නැතු වෙදී හරියට අතන කනෙක්ට් වෙන්නේ නැතු වෙදී ඒකින්ද තමයි මේ වැඩ කරන්නේ නැතුව ඇත්තේ මේ ඔතන ඔය වගේ ක්ලීන් කරලා අපි ඊට පස්සේ ප්‍රින්ටර් ඇතුලේ පින් ටික ක්ලීන් කරන්න ඕන මේ ඔය වගේ මේ ටිෂු පේපර් එකක් අරගෙන සුද්ධ කරලා ගහලා බලන්න ඕන මේකේ මේ කාර්ට්‍රේජ් මේක නෑ හැබැයි මේ කාලයක් අයින් කරලා තිබිච්ච ප්‍රින්ටර් එකක් බලමු මේ ගොඩ දාගන්න පුළුවන් වුණොත් ලොකු දෙයක් මේ කාලේ හැටියට මට YouTube එකට කාලෙකින් වීඩියෝ එකක් දාන්නත් බැරි වුණා මේ ඔයාලට තාම මේ වගේ ප්‍රින්ටර් ගැන කම්පියුටර්ස් ගැන දැනගන්න එහෙම ඕන මගේ YouTube channel එක යටින් කමෙන්ට් එකක් දාන්න යන්න පුළුවන් ටික අනිවාර්යෙන් කියලා දීලා මේ වීඩියෝ ටිකක් දාන්න මේ ප්‍රින්ටර් එකේ තව මොනවා හරි විශේෂ දැනගන්න දේවල් තියෙනවා නම් මේ මට මෙසේජ් එකක් දාන්න පුළුවන් ටික කරලා දාන්නම් වීඩියෝ ටිකක් මේ දැන් තමයි සබස්ක්‍රයිබ් කරලා නැත්නම් සබස්ක්‍රයිබ් එකකුත් දාන්න මේ ප්‍රින්ටර් එකේ පොඩි ප්‍රශ්නයක් තියෙන ඉතින් කොස්ට් එක නම් පොඩ්ඩක් වැඩි මේ කොලේක ඕක ප්‍රින්ටර්ලා එනකොට මොකද කාර්ට්‍රේජ් එකකුත් දැන් ඉස්සර රුපියල් 1500 වගේ තිබ්බා 1200යි වගේ ගන්න දැන් මට රුපියල් 3000ක් විතර නෝ එක කාර්ට්‍රේජ් එක එහෙම බැලුවට පස්සේ ඉතින් සාමාන්‍ය කොල 500ක් ගැහුවට පස්සේ කොලයක රුපියල් 50ක් විතර වෙන්නම කොස්ට් එකක් ගිහිල්ලා තියෙනවා 50ක් 60ක් වගේ වෙන්නම මේ ඒත් ඉතින් අර ගෙදරක පාවිච්චි කරන කෙනෙක්ට එච්චර ප්‍රශ්නයක් නැහැ මේ ප්‍රින්ටර් එකක් හොඳයි මේ ගෙදර වැඩ ටික කරගන්න අනිත් එක මේ ප්‍රින්ටර් මේ සවුත් වෙන්නේ කාලයක් පාවිච්චි නොකරත් තිබ්බම සවුත් වෙනවා පුළුවන් නම් මාසෙට කොල දෙකක්වත් ගහන්න කොහොම හරි කරලා ගෙවල් වල තියෙන කට්ටිය ප්‍රින්ටර් එක නැත්තම් වෙනනම් වරදක් නැහැ ප්‍රින්ටර් එක සාමාන්‍ය කලර්ස් එම නම් ක්වොලිටි හොඳයි මේ ප්‍රින්ටර් එක පළවෙනි කොලේ ඕන් කරපු හැටි ගන්න ටිකක් වෙලා යනවා බලමු දැන් කොලේ මේ කාර්ට්‍රේජ් නම් ෂුවර් නෑ කලර් වදීද්දි කියලා කොලේ කොහොම හරි ඇතුළට ගිහිල්ලා මේ එහා පැත්තෙන් ආවොත් වැඩේ හරි වගේනේ මේක කාලයක් අයින් කරලා දාලා තිබිච්ච ප්‍රින්ටර් එකක් බලමු තින්ත ටික උත්තාලා කලර්ස් වලින්වත් ගහන්න කල එකක් වත්ත දීද බලන්න
කළුයි කියනම් ඉන්නේ නෑ තින්ත මගේ දැන්ට තින්ත නන්න හැ බලමු කලසයක්වත් මොක් කරි කරලා දාගත්තොත් පොඩක් ඒගැන්න ශුවර්ණ තකොට පින්ටර එක වැඩ කිය කල එකක් දැම බලමු කලස් ගලස් වදිනෝ ඒකාට ඉජ සෞත්තුල වෙරීරි වදින්න රත්තියන්නේ සෞත්තුරට පස්සේ කමක් නෑ මේ පින්ටරේ ගැන මට දෙන්න තිබිච්ච අවලට දෙන්න තිබිච් අයිඩිය එකනම් දුන්නා එකැන මේ රේක ආවොත් මේ ලෙඩේ ඉන්න මෙන්න කාර්ටේජ් ප්‍රශ්ද හින්ද කියලා පාලටත් තවත් මේ ට්‍රයි කරගන්න දැම මේ ගැන මේ අයි කාලයක් අයික දාල්ද විච පින්ටර එකක් මේ එකයි මෙහම වෙලා තියෙන්නේ බලමුවාල්ට තා මොනහරි මේ වගේ පින්ටරේ මේ තුවාල්ට අවශ්‍ය වීඩියෝ මොනහ තිප මන්දාන්න වාල්ටත් දැනගන්දයක් තිරෙන වීඩියෝ එකටින් කමෙන්ට් ඇත්දාන්න ම රිප්ලයි කරන්න